සුදා සුදා ඔක්කොම අයියේ බස්සන්න කියලා. මං තමයි ආවේ. කවුද? අර මැද මියුට් දාන් හිටියේ එයා වෙන්න ඇති. කවුද ඒ ආවේ? කවුද ඒ ආපු හැංගි හොරා? දිලු අයියේ හොඳයි ඔව් හොඳයි හොඳයි ඔබ අපිටත් එන්නේ ඔහොම තමයි ඉතින්. ඕක තමයි අල්ලගන්නේ අපිට ආපු ගමන්. දෙවියකෝ. නෑ නෑ මම අවසර ඇතුව ඇවිත් තියෙන දැනට දෙන්නටයි. මෙයාටයි ටේන් අයියටයි. චැට් එහෙම ඉතුරු කරන්නේ නෑ මෑ. මොලෙන් වැඩ කරන්නේ චැට් ඉතුරු කරන්නේ නෑ. අම්මෝ ඉතින්. කැත වැඩ කරන්න එපා මනුස්සයෝ තරහ කරවන්න එපා ඈ. කවුද දිලුව? මං කියලානේ ආවේ. මං නොකියාවද නෑනේ. නෑ කියලා ආවේ නෑනේ එක්කෝ කියන්න ඕන. මෙහෙ වෙනවා කියලා. දැන් මං බලද්දි බං මේ මගේ එකෙන් මැසේජ් වැටෙනවා. ඉතින් මං උඩ කියලා ගියේ. ඒ ඒ සුදාට එනවයි කිව්වේ. ඉතින් එයාට තමයි ආවේ. ඔය සුද්දාට නේ සුද්දා සුදාට නෙමෙයි සුද්දාට ආවේ. මේ උඩ ඉන්නේ කවුද දැන් ආවේ එයාට තමයි මං ආවේ. ඒ ඔයා දැන් මේ සුදාට අපිට එනවයි නෙමෙයි කියනයි. එනවා කිව්වේ. කවුද එයා දිලුවා මේ? එයා ගම පටලන් ඉන්නේ ඒකයි වැඩේ. මම දැන් එනවා එනවා කිව්වේ කිව්වේ මේ කොඩිය දාන් ඉන්න එක්කෙනාට. ආ ලස්සනට ආවා හැබැයි. ඒකනේ. කොහොමද කවුද ගානට DP එකෙම සෙට් වෙනවනේ. ඒකනේ. කවුද දිලුවා මේ? ඔය එයාගේ මහන් කවුද කියලා. ඇහුන්නේ එයාගේ මහන් කවුද කියලා. කවුද ඔයා? හච්චු. අම්මෝ හසු. හච්චිමට මියුටුත් ගියා එයාට. ඉතින් ඒ නම තමයි කිව්වේ කවුද කියලා. හච්චින්ද? හච්චින් හසුන් හසුන්. හච්චුන්. දක්ෂයි ඈ. ෆෝන් ෆේක් කාලා ගහනවා ෆෝන් නේ. ෆෝන් කාලා ඉන්නේ. ෆේක් ගහනවා කියලා ඔහොමත් ගහනවද බං? එදා දෙන්න ගියා. කිව්වා පුළුවන් නම් එන්න කියලා. ආවා. ආවට පස්සේ ඉතින් ඇවිල්ලා බං සෙවෙන්ටත් අවුල් මට නේ ෆේක් දිලු ගහන්නේ. අයියේ. එක එක ගන්න පුළුවන් බං උස්සලා. මං මට එක ගන්න මං පුළුවන් මාත් එනවා. වුණාට DP එක උස්සන්න අමාරුයි නේ. ඒ කියන්නේ ඒක DP DP එක එකත් උස්සන්න නෑනේ. D නෑ DP එක නම් DP උස්සන්න එකත් පුළුවන් සූම් කරලා මේ. DP එක උස්සන්නත් සූම් මං කරලා දන්නවා. උස්සයි. නැට්ට. DP එක නැට්ටෙන් උස්සලා හරි මං උස්සලා පෙන්නන්නද? තියෙනවා. ඈ දැන් මුගේ මං DP එක කියලා දුන්න හින්දානේ. මුගේ DP එක උස්සලා මං හෙට උදේට එන්නද? හෙට උදේ නැත්තම් ඕනේ දැන් උස්සන්න. දැන් ඉස්සුවක් ඒතර බහින්න වෙනවනේ. බහින්න ඕනේ නෑ අනේ මං උස්සන්නේ උදේ දැන්නේ. මං මේ ආ ස්ක්‍රීන්ෂොට් මං එකක් දාන්න. ඕකෙන් එන්නේ නෑ. ඔයා ඉන්න වෙලාවට විතරයි ආවේ ඔන්න ඒකත් කියන්න එපා. දන්නේ නෑ මට ඊට මීට පස්සේ කලින් ආවොත් ෆේක් එකක් මං ඇවිල්ලා නෙමෙයි තියෙනවා. ඈ. නෑ නෑ ඔයා නෙමෙයි වෙන්නේ. දැන් කරන්න දෙයක් නෑ. කොහෙන් බැලුණත් දැන් මට ෆේක් එකක් ආවොත් ඔයා තමයි කේස් එක වෙන්නේ. නෑ නෑ. නේ දිලුවා? ඔව් නේ. දැන් ඇවිල්ලානේ නෑ තියෙන්නේ. නෑ. ඔය විදිහටම හැමෝටම ගහන්න බෑනේ. විශේෂයෙන් කොහොම හරි ගැහුවනේ. මොඩරේටර් නැති ලයිව් එක ෆේක් ගහන්න පට්ට අමාරුයි. එහෙමද? මොකක් නැතුව? අපිව මොඩරේට් කරලා නෑනේ. එතකොට අපිට DP උස්සන්න අමාරුයි. හරි හරි ජූලියා පරිස්සමට ඉන්නකෝ එහෙනම් ඈ අපිත් උස්සන්නම්කෝ. හච්චින් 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 හචින් දිලුවා ඔය පොත්ත නැතුව තුන් හිටියා නේ මේ වෙනකන්. උඩේ කියන්න එපා බං අර පහළ එකෙක් ඉන්නවා මගේ වීඩියෝ ඔක්කොම හදන. හච්චින් හච්චින් හරි හරි මේ මම යනවා. නෑ සින්දුවක් කියලා පළ දෙන්න. චාර්ජර් එක අඟුරු අන්න එහෙම. සින්දුවක් කියලා යනවා සින්දුවක්. කරපු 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 වරදට සින්දුවක් කියලා යන්න ඕන. ඒ උඩට ආපු එකේ සින්දුවක් කියලා යන්න. ඇත්තද? ඔව්. ජාතික ගීයද? ජාතික ගීය හරි කමක් නෑ මේ වෙලාවේ හැටියට. නේ දිලු. නෑ නෑ දිලු. රටේ ජාතික ගීය නෙමෙයි මගේ ජාතික ගීය. කියන කෙනෙක්ට කියලා වැදෙන කෙනෙක්ට වැදියන් කියලා සින්දුවක් කියලා පලයන් නේද එච්චර. ඔව් එච්චරයි. මට ගොන ලිරික්ස් අරන් එන්න. මේ හරි හරි මම ලිරික්ස් සුද්දා කියන ඉඳලා කෙනෙක්ට සින්දුව අහලා පලයන්..